දැන් ওই සමහර ප්‍රවෘත්ති යනවා කෙරවල පිටේ බලාගාරයට විරුද්ධව කටයුතු කළයි කියලා විමල් ගම්මන්පිල වාස්තුවේ වගේ අයට ඇමතිකන් නැති වෙයි කියලා. මේ විමල් ගම්මන්පිල වාස්තුවේ වැනි අය කෙරවල පිටේ බලාගාර ගිවිසුමට විරුද්ධව කටයුතු කරන්නේ අවංකවම නා. කළ යුතු වන්නේ කැබිනට් ඇමති දුවර දාල එළියට එන එක. ජනාධිපතිවරයා තමන්ගේ ප්‍රතිපත්තියට මේ අය කටයුතු කරන්නේ නැත්නම් එළියට දාන්න ඕනේ. ඉතින් අපිට දෙපැත්තම පේන්න ජනාධිපති මේකල වයි කරන්නේත් නැහැ. මේ අය සුවකැමැත්තෙන් එන්නේත් නැහැ. ඉතින් අපිට පේනවා මේක ඇතුලේ යම්කිසි ආකාරයක ප්‍රෝඩාවක් තමයි දියත් වෙන්නේ.